හොඳයි. අපි අද මේ ගොඩක් අයගේ ඉල්ලීම පරිදි මේ ප්‍රින්සිපල් කම්පෝනන්ට් ඇනලිසිස් එක මිනිටැබ් මුදුකාංගය මගින් කරන ආකාරය අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මම මේකට ගන්නවා ටවුන් කීපයක එක්තරා භාණ්ඩ වර්ග පහක මිල ගණන් ඇවරේජ් ප්‍රයිසස් එක තමයි මේ දීලා තියෙන්නේ. මම මේ වීඩියෝ එකත් එක්ක යට data set එක share කරනවා. කෙනෙක්ට practice කරන්න පුළුවන් වීඩියෝ එක බලලා තනියම practice කරන්න. අපි බලමු මේ variables ටික මත පදනම් වෙලා අපි principal component analysis එක ප්‍රධාන සංරචක විශ්ලේෂණ. අපි බලමු ඉස්සෙල්ලම ප්‍රධාන සංරචක විශ්ලේෂණය කරන්න යන්නට කලින් මේ ප්‍රධාන සංරචක විශ්ලේෂණයේ අරමුණ මොකක්ද? මොන වගේ ස්ටෙප් ද ෆලෝ කරන්නේ? සාමාන්‍යයෙන් අපි ප්‍රධාන සංරචක විශ්ලේෂණයේදී නැත්නම් principal component analysis එකදී අපේක්ෂා කරන්නේ dimension reduction, data reduct කරගන්න. reduct කරගන්නවා කියන්නේ අපේ originally initial අපේ survey එකෙන් ලබා ගන්නා data වල මේ දත්තවල variables ගොඩාක් තියෙන පුළුවන්. හිතමු variables 100ක් 200ක් තියෙන පුළුවන්. එතකොට අපි සාමාන්‍යයෙන් decision making වලට යනකොට මේ variables ප්‍රමාණය වැඩි වෙන්න අපිට පොඩ්ඩක් මේ analyze කිරීම පොඩ්ඩක් complex. එහෙනම් දත්ත විශ්ලේෂණයේ මූලිකම අංගයක් තමයි මේ variables reduct කරගන්න. dimension reduction. data reduct කරගන්න භාවිතා කරන්න පුළුවන් එක method එකක් තමයි principal component. එයා මොකද්ද කරන්නේ? variables කිහිපයක තියෙන variability එක සම්පූර්ණයෙන්ම capture කරන්න උත්සාහ කරනවා. එම variables වලම linear functions රේඛීය සංයෝජන. දැන් මෙතන variables පහක් තියෙන්නේ. මේ variable පහේ variability එක අපිට විස්තර කරන්න පුළුවන් මේ variable පහේම රේඛීය සංයෝජන කීප. අපිට principal components ගන්න පුළුවන් පහක්. මෙතන variables පහක් තියෙන principal component පහක්ම ගන්න පුළුවන්. හැබැයි මේ principal component analysis එකේ තියෙන විශේෂත්වය තමයි අපිට පළවෙනි හා දෙවෙනි මුල් principal component වලින් කීපයකින් අපිට මේ total variability එකකින් වැඩි ප්‍රතිශතයක් explain කරන්න පුළුවන්. එහෙනම් අපිට පුළුවන් අර මේ total variability එකම explain කරන්න component කීපයක් ගන්න. එතකොට ඉතිරි variability එක අපිට නොසලකා හැරලා අර variability එකකින් වැඩි ප්‍රතිශතයක් අපිට linear functions කිහිපයකින් explain කරන්න පුළුවන්. එහෙනම් ඒක තමයි මේ principal component analysis එකේදී වෙන්නේ. දැන් මෙතන variables පහේ variability එක මට principal component පහක් කරගත්තා කියලා dimension reduction එකක් ඉන්නේ. data reduct වෙන්නේ. variables පහ වෙනකොට component පහක් වෙනවා. එතකොට අඩුවීමක් නෑ. මේ component පහක්ම ගත්තොත් මේ variability එක 100% explain කරන්න පුළුවන්. 100%ක්. හැබැයි අපි බලනවා මේ variables ගන්නට වඩා අඩු component ගන්නකින් මෙයාගේ variability එක explain කරන්න. අපි බලමු මේකේ process එක මොකක්ද කියලා. සාමාන්‍යයෙන් ඕනම analysis එකකට යන්නට කලින් ඔයාලට පුළුවන් මේ data වල variables වල descriptive summary එකක් ලබා. ඒ variables කොහොමද distribute වෙන්නේ කියලා. ඒක අපි කියනවා මේ sample එක ගැන විස්තර කිරීම. description. මම ඒකට යන්නේ නැහැ. ඒක ඕනම කෙනෙක් දැන් දන්නවා. දෙකගේ අනිත් වීඩියෝස් වල descriptive statistic ඕනම විදිහකට ගන්න පුළුවන්. මෙතන මේ stat ගිහිල්ලා basic statistic වල මේ descriptive statistic ගන්න පුළුවන්. ඒ ටික ඊට පස්සේ අපිට අවශ්‍ය statistic ටික select කරලා දුන්නට පස්සේ summaries ටික
ඒව මත පදනම් වෙලා ඔයාලට පොඩි දෙයක් කියන්න පුළුවන් මේ වගේ කිටිකේ distribution. දැන් මම මේකේ ස්ටැටිස්ටික් යටතේ variance එක මම ටික් කරලා variance එක ටික් කරලා මම පොඩ්ඩක් ගන්නවා මොකටද මේකේ total variability ගැන පොඩි අදහසක්. දැන් බලන්න මේ variables ටිකේ mean values ටික තියෙනවා. variance එක මෙන්න වේ. දැන් variances ටිකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ සම් එක ගත්තට පස්සේ total variability එක එනවා. මේ total variability එක explain කරන්න තමයි අපි උත්සාහ කරන්නේ. දැන් මේකෙත් දකින්න තියෙන විශේෂත්වය මේ අනිත් variables වලට සාපේක්ෂව මෙන්න මේ orange වල prices ගොඩාක් වෙනස් වෙලා තියෙනවා. variance එක වැඩි. variability එක වැඩි. ඒකේ අර මොකද මෙතන range එකකින් උනත් අදහස ගන්න පුළුවන් ටිකක්. මොකද 74 ඉඳලා 133 දක්වා vary වෙලා තියෙනවා. max. දැන් මේ variability එක වෙනස් එකිනෙකට වෙනස් මේ prices. ඒකත් අපිට සැලකිල්ලට ගන්න වෙනවා. ඉස්සරහට යනකොට මම ඉදිරි කරන්නම්. මේ method එක select කරනකොට අපිට මේ variability එකේ distribution එක අපිට වැදගත්. එහෙනම් මේ total variability එක තමයි අපි explain කරන්න උත්සාහ මොකද්ද ක්‍රම වේදය කියලා බලන්න. එහෙනම් මේ stat යටතේ තියෙනවා multivariate කියලා. මේක සාමාන්‍යයෙන් බහුවිතල විශ්ලේෂණ කරන multivariate එක. මේකේ principal component. එතෙන්ට ගිය ගමන් පෙන්නනවා summarize the sample variation from the many variables with the smaller number of principal components. Reduce the number of variables for analysis such as multiple regression and cluster analysis. ඒ කියන්නේ මේ reduce කරනවා මේ variables ගන්න අපිට මේ principal component analysis එකෙන් ගන්න outputs වලින් අපිට යන්න පුළුවන් මේ අපි loadings වලින් ගන්න පුළුවන් මේ factor scores ගන්න පුළුවන් principal component scores ගන්න පුළුවන් ඒ component scores අපිට යොදා ගන්න පුළුවන් regression analysis එකට. ඒතකොට regression analysis එකට මේ component යොදා ගැනීම අර multi-coordinate issue එකෙම remove කරගන්න පුළුවන් මේ variables. කිහිපයක් වෙනකොට එක component එකක් බෙදන්න. දැන් අපි බලමු මේ component principal component එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ appearance එකක් තියෙනවා. දැන් අපිට දෙන්න තියෙනවා මෙතන අපේ variables තා. දැන් මෙතන categorical වලින් අපිට analyze කරන්න ඕන. අපිට component ගන්න අවශ්‍ය variables ටික විතරක් දැන් මට මෙන්න මේ items පහේ prices තමයි සැලකිල්ලට ගන්න price. දැන් මම variables ටික දුන්නා. ඔයාලට එකින් එක ටික් කරලා යන්න පුළුවන්. නැත්නම් ඔක්කොම එකවර select කරලා මම මෙතන select button එක දුන්නාට පස්සේ ඔක්කොම යාබැයි. දැන් මෙතන දීලා තියෙනවා පොඩි මේ fill කරන්න number of component to compute කියලා. P එක දැන් දන්නේ නැහැ. P default මේක මුකුත් fill කරේ නැතොත් අපිට එනවා component variables ගන්නටම components ගන්න. එතකොට අපි ඒකේ analyze කරලා පොඩ්ඩක් ඒකේ eigen analysis එකක් කියලා තියෙනවා. ඒ eigen analysis එක කරලා ඒ eigen analysis එක මත පදනම් වෙලා අපි බලනවා කොච්චර component ගානක් අපි capture කරගන්න. හොඳයි component ගානක් ගත්තට පස්සේ අපි මේ component පහම වෙනුවට component දෙකක්ද තුනක්ද හතරක්ද කියන දේ අපිට ඒක eigen analysis එක අනුව තමයි තීරණය කරන්නේ. දැන් මෙතනදී ඊළඟට අපිට type of matrix කියලා select කරන්න තියෙනවා. මෙතන. මම මේ type of matrix කියන එක පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. මේක type of matrix එකේ මේ correlation කියන එක අදහස් කරන්නේ මේක default in correlation. ඇයි කියන දේ මම කියන්නම් මේ default මේ දාලා තියෙන්නේ. සාමාන්‍යයෙන් අපේ principal component එක හදන්න component analysis එකට ගන්න මෙන්න මේ variables විවිධ scales වල තියෙන්න පුළුවන්. scales වෙනස් වෙන්න පුළුවන්.
කියන්නේ උදාහරණයක් විදිහට මේ prices සාමාන්‍යයෙන් ගත්තොත් 20 ඉඳලා 30 දක්වා. හැබැයි අනිත් එක variable එකක් අපි දහස් ගණන් වලින් යන variable. එතකොට මේ scale එක වෙනස්. තව එකක් අපි හිතමු එකේ ඉඳලා සාමාන්‍යයෙන් 10ට වගේ අඩු පරාසයක වේරි වෙලා තියෙනවා. එතකොට මේ ස්කේල්ස් එක වෙනස් වෙනකොට තව interval scale එකේ තියෙන variable තියෙනවා. ratio scale එකේ interval scale එකේ මිස් වෙලා තියෙන පුළුවන් variable. එතකොට අපි මොකද කරන්නේ? මේ scale එක වෙනස් නම් අපි අනිවාර්යයෙන්ම එකම scale එකකට මේ data ගන්නවා. මේ එකම ස්කේල් එකකට පරිවර්තනය කරගන්න ඔයා මෙතන අපි correlation matrix එක ටික කරොත් අනිවාර්යයෙන් එයා මේක රන් කරනකොට මේ variables ටික convert කරගන්නවා එකම ස්කේල් එකකට. කොහොමද convert කරගන්නේ? standardize කරනවා. සම්මතකරණය. දැන් ඔයාලා දන්නවා සම්මතකරණය කරනකොට සාමාන්‍යයෙන් අපි කරන්නේ මේ variable එකකින් අඩු කරනවා එයාගේ mean එක. ඊට පස්සේ standard deviation එකකින් බෙදනවා. එතකොට මේ හැම එකක්ම මේ විදිහට අපේ standardize කරාට පස්සේ සාමාන්‍යයෙන් ඒ variables වල තියෙද්දි ගොඩාක් අවස්ථාවන් වලදී -4 +4 වගේ range එකක තමයි වැඩි දත්ත ප්‍රමාණයක් vary වෙන්නේ. ටිකක් අර possible මේ range එකේ වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඒක නිසා එකම scale එකකට එනවා එකම විදියකට දත්ත සැකසෙන නිසා ඊට පස්සේ අපිට විශ්ලේෂණය කරන්න පහසුයි. මේ correlation කියන එක දෙන්නේ එක අවස්ථාවක් ඔන්න scales වෙනස් වෙනවා. තව එකක් තියෙනවා මම කිව්වා මේ variance එක consider කරන්න ඕනේ. descriptive statistic බලන්න ඕනේ. ඒ descriptive statistic බැලීමේ වැදගත්කම මෙන්න මෙයාව select කරනකොට descriptive statistic ඔයාලා descriptive analysis එක කරලා නැත්තම් මේක hidden වෙනවා. ඔක්කොම තියෙන්නේ prices නේ. ඒක නිසා ප්‍රශ්නයක් නැහැ. covariance එක ටික් කරන්න පුළුවන්. හැබැයි ඒක වැරදි. මෙතෙන්දි බලන්න ඕනේ මේ variability එකේ distribution එක කොහොමද? මේ variability එකේ distribution එක මේ variables අතර මේ අසමානව දැඩි ලෙස අසමානව distribute වෙලා තියෙනම් අන්න එතෙන්දි අනිවාර්යෙන් අපි standardize කරන්න ඕනේ මේ variables. නැත්නම් correlation matrix එක ටික් කරන්න. එහෙනම් ඇයි මොකද මෙතන අපි correlation එක දෙන්නේ නැතුව covariance එක දීලා අපි මේක run කළොත් මේ component එකේ වැඩි weight එකක් දෙන්නේ මෙන්න මේ price එක. මේ item එකේ prices වලට. අනිත් ඒවට අඩු weight එකක්. ගොඩාක් සැලකිය යුතු අඩු weight එකක් දෙනවා. මේක ගත්තට පස්සේ මේ දැන් මෙයාවගේ ලොකු ගුණයක් තියෙනවානේ. දැන් සාමාන්‍යයෙන් මෙතන ගත්තොත් මෙතන 4 ගුණයක් වගේ ඩාලර්. මෙතන 4 ගුණයකට වැඩි. එතකොට මේකේ අර බරිතයන් අසමාන වෙනවා. ඒක නිසා ටිකක් අර මෙයාගේ variability එක තමයි ගොඩක්ම නිරූපණය කරන්නේ අපේ component. එහෙම වෙන්න බෑ. මේ variables ඔක්කොගේම variability එක තමයි අපි explain කරන්නේ. ඒක නිසා variability එක අසමානව වෙද්දී සහ scales වෙනස් වෙනකොට අපි correlation matrix එක පදනම් කරලා component analysis එක මෙතන correlation matrix එක මත පදනම් වෙලා කරනවා කියන්නේ සරලව ගත්තොත් මේ ටික standardize කරලා අපි covariance matrix එක මත පදනම් වෙලා කරනවා නම් ඒ standardize කරපු data වල අන්න ඒත් එන්නිකම උත්තරේ සම්මතකරණය කරලා covariance matrix එක ගත්තොත් ඒ ලැබෙන උත්තරයට සමාන උත්තරයක් තමයි correlation matrix එක ටික කරලා අපි මුල් දත්වල correlation matrix එක ටික කරලා principal component දැන් මෙතන ඇත්තටම පේනවා අපිට පැහැදිලිවම distribution එක වෙනස්. ඒක නිසා මම correlation එක දෙනවා.
ගොඩාක් අවස්ථාවන් වලදී ස්කේල්ස් වෙනස් වෙන හින්දායි මේ වේරියබිලිටි එක වෙනස් වෙන හින්දායි තමයි මෙයාලා ඩිෆෝල්ට් දාලා තියෙන්නේ කෝරිලේෂන් කියන. ඒතකොට එරර්ස් වෙන්න තියෙන probability එක අඩු කරනවා. හරි. ඊට පස්සේ බලමු මේක මම කෝරිලේෂන් ටික කරනවා තියෙන්නේ ඒක. ඊට පස්සේ ග්‍රාෆ්ස් යටතේ ඊට පස්සේ මොනවද තියෙන්නේ? මෙතන තියෙනවා ඉතා වැදගත් ග්‍රාෆ්. ස්ක්‍රී ප්ලොට් කිය. ස්ක්‍රී ප්ලොට් එක අපිට වැදගත් වෙනවා කොච්චර කොම්පෝනන්ට් ගානක් අපි ගත යුතුද කියන දේ තීරණය කරන්න. ඊට පස්සේ ස්කෝප් ප්ලොට් කිය. මේ කොම්පෝනන්ට් අපි හිතමු මේ මොල් ඊළඟ තුනම ප්ලොට් තුනම දෙන්නේ අපි කොම්පෝනන්ට් දෙකකට. මේක මොකද මේ තල නිරූපණයක් නේ තියෙන්නේ. කම්පෝනන්ට් කිහිපයක අපිට වේරියබිලිටි එක නිරූපණය කරන්න පොඩ්ඩක් 3D ගතියට මේක චිත්‍රයක් අඳින්න අමාරුයි. ඒක නිසා මේ කම්පෝනන්ට් දෙකකට ලිමිට් වෙලා තියෙනවා. සාමාන්‍ය අපිට 3D ගතියට ගන්න නම් අපි පොඩ්ඩක් ඔය MATLAB වගේ පොඩ්ඩක් ටිකක් ඇඩ්වාන්ස් software එකකට යන්න. යාළුවෝ පුළුවන් 3D විදියට අපිට නිරූපණය. හරි. දැන් බලමු මේ අපිට දෙන්න පුළුවන් කම්පෝනන්ට් දෙකකට විතරයි හැබැයි මේව ලිමිට් එක. කම්පෝනන්ට් දෙකේ ලෝඩ්ස් කොහොමද ඩිස්ට්‍රිබියුට් වෙන්නේ, ස්කෝර්ස් කොහොමද ඩිස්ට්‍රිබියුට් වෙන්නේ කියන දේ. මෙතන අවුට්ලයර් ප්ලොට් එකකුත් අවුට්ලයර් හඳුනා ගන්න. අපි බලමු ඒ කියන එක graph එක කොහොමද අපි explain කරන්නේ කියන දේ. ඊට පස්සේ මේ storage කියන එක ගියාට පස්සේ අපිට අවශ්‍ය නම් අපිට පුළුවන් මේ eigen values store කරගන්න මෙන්න මේ අපේ worksheet එකට ගන්න. eigen values මේ covariance matrix එක හෝ correlation matrix එකේ eigen. ඊට පස්සේ මෙතන scores කියලා තියෙනවා. scores කියලා කියන්නේ මෙතන අපේ principal components දැන් ගත්තොත් principal component වලට එන values අපි මෙතන scores අපි අතට දුන්නේ නෑ කොච්චර අපි component ගානක් compute කරනවද කියලා. මෙතන අපි දුන්නොත් variables පහක් ඇතුළත් කරන්න පුළුවන් range එකක් අපි 8 ඉඳලා මම දෙනවා 9 10 12 8 ඉඳලා 12 දක්වා දෙනවා. C8 ඉඳන් C12 දක්වා දෙනවා. මේක ඉනිෂියල් ස්ටේජ් එකේදී අවශ්‍ය නෑ. මම මේක පැහැදිලි කරන්න විතරයි මම get කරන්නේ. එතකොට මේ C8 ඉඳලා C12 දක්වා දුන්න පස්සේ 8 ඉඳලා 12 දක්වා මේ රේන්ජ් එකේ දෙනවා අපිට කම්පෝනන්ට් ටික. අපි කම්පියුට් කරන කම්පෝනන්ට් ටිකේ වැලියුස් ටික දෙනවා. බලමු ඕකේ කරලා මොනවද දෙන්නේ කියලා. ඒක කොහොමද ඉන්ටර්ප්‍රීට් කරන්නේ කියලා. එන්න eigen values of the correlation matrix. correlation matrix එකනේ අපි ටික් කරේ. දැන් එයා ගන්නේ මේ correlation matrix එකේ eigen values. හරි. එහෙනම් මෙන්න eigen values ටික තියෙනවා. අපි ඉස්සෙල්ලම බලනවා කොච්චර component ගානක් ගත යුතුද කියන දේ තීරණය. මේ කොච්චර component ගානක් ගත යුතුද කියන දේ තීරණය කරන්න පුළුවන් අපිට මේ eigen analysis එක. කියන්නේ කොහොමද මේ eigen analysis කරන්නේ? සාමාන්‍යයෙන් eigen analysis එකේදී mean eigen value එක බලනවා. ඉස්සෙල්ලම ස්ටේජ් mean eigen value. කොහොමද අපිට බලන්න පුළුවන් මේ eigen values ටික එකතු කරලා variables ගානෙන් බෙදෙනවා. දැන් ඔයාලට පහසුවෙන් මේක copy කරගෙන excel එකකට අරන් ගිහිල්ලා අපිට පුළුවන් average එක ගන්න පහසු. මම මේකට sum එක ගන්නවා. ඊපස්සේ 5. සාමාන්‍යයෙන් ඇයි මේ 5ටම සමානයි? සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩයිස් කරපු variables සම්මතකරණයට ලක් කරාට පස්සේ variable එක variability එකක් වෙනවා. කොහොමද සම්මත ප්‍රමත ව්‍යාප්තියේ මධ්‍යයන්‍ය බිඳුවයි විචලතාව
එකයි. එතකොට variance එක එකයි. variance එකේ ඒවා පහක් නෙන්නේ. එතකොට පහ. දැන් මේක average variance එක. average එක ගන්න නම් මේක පහෙන් බෙදුවට පස්සේ කීය දෙන්නේ එකයි. එහෙනම් average variance එකට වඩා වැඩි eigen අගයන් කොච්චරක් තියෙද කියන දේ බලමු. ඒක තමයි concept theory එක. average variance එකට වඩා වැඩියෙන් කොච්චර component eigen values කොච්චරක් තියෙද. eigen values දෙකයි තියෙන එකට වඩා වැඩි. එහෙනම් අපිට පුළුවන් මේ eigen values දෙකක් විතරක් මේ එකට වඩා වැඩි average variance එකට වඩා වැඩි නිසා මේ variable පහේ variability එකෙන් වැඩි ප්‍රතිශතයක් මේ component දෙකෙන් විස්තර කරා. ඒ විස්තර කරන proportion එක මෙතන දෙනවා. පළවෙනි component එකෙන් අපිට explain කරන්න පුළුවන් 48.4. දෙවෙනි component එකෙන් 122යි. ඒ දෙක total ගත්තොත් 70.5ක් අපිට explain කරන්න පුළුවන් total variable. 70. එතකොට 29.5ක් වගේ තමයි අපිට මගේ හැරි. 70.5ක් explain කරන්න. එහෙනම් වැඩි ප්‍රතිශතයක් explain කරන්න පුළුවන්. ඒකයි අපි purpose. ඊට පස්සේ තව method එකක් තියෙනවා මේක ගන්න. මේ scree plot. මේ scree plot එකේ සාමාන්‍ය scree plot එකෙන් අපිට කොහොමද component ගන්න තීරණය කරන්නේ? මේ elbow point එකක් තියෙන ස්ථානේ බලන්න. වෙන වෙන ස්ථාන. සාමාන්‍යයෙන් පිළිවෙල මෙතනින් පස්සේ පැහැදිලි elbow point එකක් පේනවා. හරි. එතන ඉඳන් eigen values වල ලොකු අඩුවීමක්. එහෙනම් අපිට component දෙකක් විතරක් ප්‍රමාණවත් කියන දේ මෙතනත් අපිට තහවුරු කරගන්න. එහෙනම් අපිට කොච්චර component ගානක් ගත යුතුද කියන දේ අර graphically ගන්න පුළුවන් මේ screen plot එකෙන්. හැබැයි මේ ඊට වඩා තාර්කික වෙන්නේ මෙන්න මේ eigen values එකෙන් ගන්න. average variance එකට වඩා වැඩියෙන් කොච්චර component ගානක් තියෙද. හරි. ඊළඟට දැන් මෙතන අපි අර දීපු C80 ඉඳන් C12 දක්වා මේ values ටිකක් ඇවිල්ලා තියෙනවා. මොනවද මේ values ඇවිල්ලා? මේ values ඇවිල්ලා තියෙන්නේ අපිට මෙන්න මේ eigen vectors තියෙනවා. මේ eigen vectors ඇසුරින් යාලා component හදලා තියෙනවා. දැන් මෙතන අපි correlation matrix එක ගත්ත නිසා මෙතන පළවෙනි component එක හදලා තියෙන්නේ ඒ ලියා දැක්වුවොත් නම් PC1 එක හදලා තියෙන්නේ 0.496යි bread price වල මෙන්න මේ පළවෙනි variable එකේ prices වල standardized value එක තමයි. standardized value එක bread price. ඒකට එකතු කරනවා 0.576යි ආරයක් standardized value එක rice. දැන් මේ standardized values වලින් ගුණ කරපු නිසා තමයි මෙතන මේ linear combination එකට ඇවිල්ලා තියෙන්නේ මේ සාමාන්‍ය තා කුඩා කියන්නේ. අපිට පුළුවන් මේක බලන්න. නම් standardized values අරගෙන ඒක අපිට compute කරන්න පුළුවන්. බලමු අපි. compute කරලා මම ඒක compute කරලා පෙන්නන්නම්. මෙතන component ගාන දෙකකට සීමා. මේක එහෙනම් මම දැන් අපිට අවශ්‍යයි component පහක්ම අවශ්‍ය නැහැ. component දෙකක් තිබුණම ප්‍රමාණවත්. 70ක් explain කරන්න පුළුවන්.
එක්ස්ප්ලেইন කරන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙන්න වඩා හොඳයි. හැබැයි අඩු කම්පෝනන්ට් ගානකින් වැඩි ප්‍රතිශතයක් එක්ස්ප්ලেইন කරන්න තමයි අපි උත්සාහ කරන්නේ. මෙතන 3ක් ගත්තා කියලා වැඩි වෙන්නේ 15ක්. 14යි. චර ලොකු වැඩිවීමක් නෙමෙයි. එහෙනම් අපි දැන් ආය නැවතත් එතෙන්ට principal component analysis එකට ගිහිල්ලා component ගාන දෙනවා component දෙකයි. component දෙකක් විතරක් දුන්නට පස්සේ මෙන්න අපි storage ගිහිල්ලා මේ C8 ඉඳන් අපිට දෙන්න තියෙන දෙන්දී 8 9 දෙකයි නේ අපිට store කරන්න ඕන. මෙන්න component දෙකේ values ටික එනවා. ඒකට අදාළ loadings ටික මෙන්න මේ බරිතයන් ටික මෙන්න මෙතන තියෙනවා. අපි දැන් බලමු කොහොමද මේව compute කරන්නේ. manually ගන්නවද? ඒක වඩා දැන් මේකේ අපි ඉස්සෙල්ලම manually calculate කරන්න නම් මෙතන අපි මේ variables වල standardized values ගන්න ඕන. කොහොමද ගන්නේ? මෙතන තියෙනවා cal ගියාට පස්සේ මේ standardize කියලා එක. standardize කියන එකක් තියෙනවා. input columns ටික මන් දෙනවා මේ ටික store results in C11 ඉඳන් 50 දක්වා දෙනවා. C11 ඉඳන් ඊට පස්සේ කොහොමද මේක ස්ටෑන්ඩර්ඩයිස් කරන්න ඕන කියන දේ දෙනවා. අහනවා. subtract mean and divided by standard deviation. ඒකනේ අපි equation එක මේ observed value එකකින් අඩු කරනවා mean එක බෙදනවා standard deviation. ඒක තමයි default දෙන්නේ. okay. ඊට පස්සේ මෙන්න standardized values ටික එනවා. මේ තියෙන්නේ standardized value එක Peter reset bread price. මෙතන standardized value එක price. ඊට පස්සේ standardized value එක මේ ඊට පස්සේ standardized value එක orange. දැන් අපිට පුළුවන් මේ යාලව මත පදනම් වෙලා මේ බරිතයන් අපි අරගෙන මේ component දෙක compute කරන්න. බලමු. මේක calculate එකට ගියාට පස්සේ මේ calculator කියලා තියෙනවා. ඒකට ගිහිල්ලා අපිට store results එක අපි දානවා PC principal component 1. ඒකට නමක් දෙනවා. එතෙන්දී මෙතන compute expression කොහොමද calculate කරන්නේ. එහෙනම් මම මේ පළවෙනි එක ගන්න මෙන්න මේ weight එක ගන්නවා 0.496 into ZB plus 0.576 into ZR plus 0.340 into ZM sama dekai into ZO sama pi bindu higher into ZD. කොහොමද linear function එක අපි divide. ඊට පස්සේ okay කරාට පස්සේ අපිට වෙනවා ඒ values. බලන්න component එක අපි MinTab එකේ auto calculate වෙච්ච එකයි මේක අතර ලොකු වෙනසක් වෙන්න බෑ. වෙනසක් යම් වෙනසක් වෙන්නේ ඇයි අපි ගන්නේ decimal places 3කට විතරක් වටය. ගන්න මේ -2.22 value එක 0.226 PC1. ඒ වගේම අපිට PC2 calculate කරගන්න පුළුවන් මෙයාගේ weight එක දීලා. නම් PC2 ගන්නවා. මේ weight එක වෙනස් කරනවා 309
0.44 431 minus ඊළඟ එක minus 0.797 next value ගත්ත එක minus 0.287 බලන්න පුළුවන් අර values මෙන්න අපිට එහෙනම් ඔටෝ අපිට අතන දුන්න ගමන් ස්කෝස් එකේ principal component analysis එකේ ස්කෝස් යටතේ දුන්න ගමන් අපිට ඔටෝමැටිකලි ගන්න පුළුවන් මේ මැනුවලි කැල්කියුලේට් කර කර ඉන්න අවශ්‍ය නැහැ මම මේක මැනුවලි කැල්කියුලේට් කරේ කෙනෙක් අවබෝධය ගන්න කොහොමද මේක කැල්කියුලේට් වෙන්නේ කියන දේ ඊට පස්සේ බලමු මේ තව අර graphical visualizations එකක් ආවනේ ඒ ටික මෙන්න outlier plot මේ outlier plot එකේ මේ උඩ මේ margin එකක් දෙන්න පෙන්නනවා මෙන්න මේ Mahalanobis distance තමයි තියෙන්නේ මේ සාමාන්‍ය multivariate analysis එකේදී මේ අපි distance එක Mahalanobis distance තමයි අපි මෙෂර් මේ distance එක මත පදනම් වෙලා තමයි අපි outliers හඳුන්වන්නේ එහෙනම් මේ distance එකේ margin එකක් තියෙනවා 3.748 margin එක මේ level එකට වඩා වැඩි ඕවර් ගියොත් යම්කිසි observation මේ plot එකක් අන්‍යයා unusual observation එකක් outlier එකක් එහෙනම් මේ outliers අපි අයින් කරලා නැවතත් අපි run කරන්න outlier නැති outliers තියෙනකොට අපේ මේ එන analysis එක mislead එහෙනම් outlier plot එක කොහොමද අපිට interpret කරන්න කියන දේ ඊට පස්සේ මේකත් අපි කතා කරා component ගාන තීරණය කරන්න පුළුවන් ඊට පස්සේ මේ component දෙකට කොහොමද මේ වගේ මේ scores බෙදලා ගිහිල්ලා තියෙන්නේ කියන දේ තමයි මෙතන පෙන්නන්නේ අපිට මෙන්න මේ තව වැදගත් දෙයක් loading plat මේකේ first component එකේ second component එකේ loadings කොහොමද තියෙන්නේ කියන දේ මේ loadings යටතේ මෙතන පෙන්නන්නේ ඔයාලට පේනවා මම ගන්නම් යකර මෙතන weighted ටික weights පළවෙනි එක තියෙනවා bread වල principal component එක පළවෙනි එකේ 496 දෙවෙනි එකේ 309 එහෙනම් bread price වල මෙන්න 496 දෙවෙනි component එකේ 309 ඒ point එක තමයි මේ plot කරලා තියෙන්නේ ඒ වගේ ඒ අර loadings දෙකේ පරිත weights දෙක plot කිරීමෙන් තමයි මේ දලා තියෙන්නේ එතකොට මෙන්න මේ prices ගත්තට පස්සේ මේ ටික එක පැත්තකට යන එතකොට මේ දෙකේ variability එක එච්චර ලොකුට ගිහිලා නැහැ මේ දෙක එකකට යනවා අපිට ඕන නම් අපිට මේ indicators දෙකක් අපිට අරගෙන indicators දෙකේ නම් දෙන්න පුළුවන් එතකොට මුල් පළවෙනි component එක පැත්තට තමයි වැඩි weight එකක් තියෙන්නේ මෙන්න මේ prices ඒක ඔයාලට බලන්න පුළුවන් මෙතන loadings එකේ මෙතන bread price වල සහ ඩාල් වල තමයි මේ loading එක වැඩි පළවෙනි component ඊට පස්සේ milk වලයි මේ orange වලයි තමයි දෙවෙනි component එකේ වැඩි weight තියෙන්නේ ඒක තමයි meaning අපි සාමාන්‍ය fact analysis එකක් කළොත් මෙතන මේ දෙක වෙන වෙනම bread price එකයි bread price and all prices ටික එක fact එකකට load දෙන්න පුළුවන් මෙතන මේ දෙක එක fact එකකට load
ඒගේ variable. මෙතන principal component analysis එකේදී එහෙම එකක් නෙමෙයි කරන්නේ අපි component ගාන variability එක reduce කරගන්න variable කියන්නේ variables ගාන reduce කරගන්න components ගාන කියන්නේ. හරි. ඒකත් ඉන්ටිග්‍රේට් කරන්න දන්නවා. ඊට පස්සේ මේ bit plot කියන එකේ තර මේ prices වලට අදාළව මේ data point කොහොමද disclose අපිට වැදගත් වෙන plot එකක් තමයි මේක එක වැදගත් outlier plot එක ඉතා වැදගත්. ඊට පස්සේ script. එහෙනම් ඔක තමයි අපිට කරන්න තියෙන්නේ. ඊට පස්සේ දැන් principal component analysis purpose එක මොකද්ද දැන් component දෙකක් ගත්තා එච්චරයිද කියන දේ. ඒ component දෙක ගත්තට පස්සේ දැන් component දෙකට ආපු observations තියෙනවද? මේ observations අනුව අපිට මේ rank කරන්න පුළුවන්. ප්‍රදේශ දැන් ප්‍රදේශ කිහිපයක data එකෙන් තියෙන මේ ටික PC1 new කියලා එක ගන්නවා PC මේක තමයි අපිට software එකෙන් values. දැන් අපි බලමු පළවෙනි component එකේ වැඩි weight එකක් තිබුණේ අර මේ ඝන ආහාර වලටනේ. bread, rice and dal prices. දැන් මේ ඝන ආහාර වලට අදාළව ගත්තොත් eating inputs මේකේ වැඩි values ටික ඉහළම අගයන් වාර්තා වෙන්නේ මොන town එකේද කියන දේ බලන්න. මේකම. එහෙනම් town ටික rank කරන්න පුළුවන් අපිට මේ. C3ක් තියෙනවා මේ බලන්න පුළුවන්. මේක S මට්ටමේ බලන්න පුළුවන්. මෙතන මෙයා පළවෙනි component එකේ ඉහළම prices record වෙන්නේ මේ 810 කියන region එක town එක. ඒ වගේම තව වැඩි වෙනවා 816 කියන. මෙන්න මේ town දෙකේ තමයි component එකේ වැඩිම prices පිහිට. ඒක ඕන ඔයාලට visually බලන්නත් පුළුවන් bread, rice and dal. ඒක බලන්න පුළුවන් මේ prices ටික තමයි වැඩිම තියෙන්නේ නේ. මෙයාගෙත් වැඩිම තියෙනවා මේ 30 තියෙනවා. හැබැයි 30ත් මේකට ඇතුළත් ඇවිල්ලා තිනවා 16 වෙනි එක. මෙයා ඔක්කොම ගත්තට පස්සේ මෙයා 105ක් වෙලා තියෙනවා. ඊට පස්සේ මෙයා එකක්. මේ ඔක්කොගෙම ඉහළ වැලියු එකක් report වෙනවා. ඊට පස්සේ මේක ස්ටෑන්ඩඩයිස් කරපු values වලනේ multiply වෙන්නේ ඒකයි පොඩි variable වෙනස් වෙන්න පුළුවන්. මෙතන 16. ඒකෙත් prices වැඩි. ඊට පස්සේ අපිට second component එකට ගියාට පස්සේ මේ second component එකේ තිබුණේ වැඩි weight එකක් දීලා තිබුණේ අර මේ drinking foods. milk එකයි මේ orange නේ. ඒකේ බලන්න පුළුවන් වැඩිම prices record වෙන්නේ පළවෙනි A1 කියන town. මේක අර standardize කරාට පස්සේ ආපු values වලින් multiply කරලා තියෙනවා. ඊට පස්සේ ඒ town දෙක තමයි තියෙන්නේ. මුල් town දෙක තමයි බලන්න prices එක. කෙනෙක් හිතෙන්න පුළුවන් ඇයි එහෙනම් මේ වගේ prices අඩු වෙලා තියෙන්නේ? මේ තනපම් මේක ස්ටෑන්ඩඩයිස් කරාට පස්සේ ස්ටෑන්ඩඩයිස් values වල තමයි ඒක idea එක ගන්න පුළුවන්. හරිද?
හරි. එහෙනම් අපිට පුළුවන් ප්‍රින්සිපල් කම්පෝනන්ට් කම්පියුට් කරලා අපි අරගෙන ඒ කම්පෝනන්ට් මත පදනම් වෙලා අපි ඔබ්සර්වේෂන් රෑන්ක් කරන්න. ඔබ්සර්වේෂන්ස් ටවුනට අදාළව තියෙනවනම් නැත්නම් අපි හිතමු කීඩකයන් කිහිප දෙනෙක්ගේ පර්ෆෝමන්ස් ඉන්ඩිකේටර්ස් නම් තියෙන්නේ. ඒ පර්ෆෝමන්ස් ඉන්ඩිකේටර්ස් මත අපිට පුළුවන් කීඩකයන් රෑන්ක් කරන්න. ඔය සාමාන්‍ය ක්‍රිකට් ක්‍රීඩායතනකගේ performance indicators බලන්න පුළුවන් නේ. ෆීල්ඩින් එකේදී, බැටින් එකේදී, බෝලින් වලදී එයාගේ performance indicators කීපයක් ගන්න පුළුවන්. කොච්චර catches drop කරාද, ඊට පස්සේ ෆීල්ඩින් එකේ ප්ලස් මාක් කොච්චරක් ලකුණු අඩුවෙන් පදවා තබාගෙන කියන්නේ සේව් කිරීම කොච්චරක් තිබුණද, catches නම් catches ගන්න ඒව මත පදනම් වෙලා මේ ඊඩකයින් රෑන්ක් කරන්න පුළුවන්. එතකොට බැටින් එකේදී බැටින් ඇවරේජ් එක, number of runs, රේට් එක මේ විදිහට වේරියබල්ස් අරගෙන අපිට ක්‍රීඩකයින් රෑන්ක් කරන්න පුළුවන්. ක්‍රීඩකයින් කිහිප දෙනෙක්ට අදාළව මේ වේරියබල්ස් ගත්තට පස්සේ වැටින් එක ඒ සෑම ආන්සර් වලදී මේ ක්‍රීඩකයින් රෑන්ක් කරන්න පුළුවන්. හොඳ ස්ටඩි එකක්. හරි. ඒ වගේ විවිධ ස්ටඩි වලට මේ මිසක කොන්ට් ඇනලිසිස් එක භාවිතා කරන්න පුළුවන්. මම හිතනවා මූලික අදහසක් ලැබෙන්නේ නැති කියලා. කොහොමද මේක රන් කරන්න කියන දේ ගොඩක් කට්ටිය අහලා තිබුණා. මට ඊමේල්ස් දාලා තිබුණා පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්න පුළුවන්ද කියලා. හරි. මම එහෙනම් එක්ස්ප්ලেইন කරා. ඔයාලා පොඩ්ඩක් මම මේ ඩේ සෙට් එක ෂෙයා කරන්නම්. මේකත් එක්කම ප්‍රැක්ටිස් කරන්න. ගැටලුව આવොත් ආයේ කරන්න. ඒ විස්තර දෙන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.